අද වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ මගේ ප්‍රැක්ටිස් දවසක්. ගෙවන විදිය. ඉතින් ප්‍රැක්ටිස් දවසේ මොනවද වෙන්නේ වගේම අද දවසේ මොනවද වෙන්නේ කියලා අද වීඩියෝ එකෙන් පෙන්නනවා. එහෙනම් ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යන් වීඩියෝ එකට. යාළුවනේ ඉතින් දැන් මට තියෙන්නේ කෙලින්ම ඇඳුම දාගෙන ප්‍රැක්ටිස් එකට යන්න. ඉතින් එහෙනම් වැඩි කතා ඕනේ නෑ. අපි කෙලින්ම යන් ප්‍රැක්ටිස් එකට. ඒ වගේම කියන්න ඕනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් එකට පයින් පාරක් ගහන් යන්. මං ඔයාලට මැජික් එකක් පෙන්වන්න හදන්නේ. ඉතින් ඉවරයිද? ඉතින් මේ වීඩියෝ එකම තියෙන තනිකරම මැජික්. ඉතින් මැජික් කිව්වොත් මැජික් විතරමයි තියෙන්නේ. ඉතින් සපත් දෙක දාගන්න එකේ ඉඳන් ටී-ෂර්ට් එක දාගන්න එක දක්වා මැජික් තමා තියෙන්නේ. දැන් ඉතින් වේලෙන්න දාලා තිබ්බ සෙට් එක එකතු කරලා හදාගන්න තමා තියෙන්නේ. ඉතින් මේ ටික වේලෙන්න දාලා තිබ්බේ නැතුව මේ වීඩියෝ එකට වෙන්න බොරුවට රන් ගන්න නෑ එළියට දාලා තිබ්බේ නෑ. දැන් ඒක හදන්නත් යන්නේ තප්පර 10ක්. ආ ඉතින් ගැම්ම තමා නේ ආයේ. ඉතින් අපි යන ගමන් ඉන්නේ. යන ගමන් ඉන්නේ කිව්වම ආයි බලනවා යන ගමන් තින්නේ කියලා. ඉතින් යන ගමන් තමා එන්නේ නැත්තම් ආයේ ඉතින් මේ බොරුවට නිකන් කැමරාව දැක්කේ නෑ වගේ යනවා. අර බලන්න ඉතින් අන්න ඉතින් ආයේ උඩ ඉඳන් එන එකක් ගන්නවා. තප්පර 10 යන්නේ උඩ ඉඳන් එන්න ආයේ ඉතින් ගැම්මටම. හරි බය වුණා බය වුණා දැන්. දැන් ඉතින් කන්න මොනවා හරි ගන්න ඇවිල්ලා තියෙන්නේ කඩේකට. ඉතින් කන්නේ මොනවද කියලා ගන්න එපා. මොනවා හරි කන්න ගන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් බඩගින්නේ ප්‍රැක්ටිස් කරන්න බෑනේ. ඉතින් ගැම්මට මොනවා හරි ගන්නවා. ඉතින් මොනවද කියලා හිතලා කමෙන්ට් එකක් දාන් යන්න. දැන් නම් ඉතින් ඇවිල්ලා තියෙන ප්‍රැක්ටිස් එකට ආයේ කෙලින්ම ඔය තියෙන්නේ අපේ ග්‍රවුන්ඩ් එක. එතකොට මේ ඉන්නේ හරිනේ. ඔන්න ඉතින් දැන් පෑඩ් කරගන්නවා බැට් කරන්න. ඉතින් මෙන්න මේ විදියට පෑඩ් දෙක දාගන්න. අනේ ඉතින් පොඩි උන් YouTube කරන්න අර. ඉතින් වීඩියෝ එක ගොඩක් දිග වෙන හින්දා මං ගහපු පළවෙනි බෝල් 10 විතර පෙන්නන්නේ. නම් බලන්න කොහොමද කියලා. හැබැයි මේක තමයි ගහපු අවුල්ම බෝල් 10. ඕකේ. එපා හොල්ලන්න එපා බං. අඩෝ. ආ ඒක ගානට ආවා. බෝල පහක් උඩ යකෝ. ඉත්තෑවා. ඉතින් ඔයත් කැමතිද මෙන්න මේ විදිහට මැත් ගහලා අත්දැකීම් එක්ක මෙන්න මේ විදිහට මෙඩලුයි සහතිකයි දිනා ගන්න. ඉතින් එහෙනම් දැන් එකතු වෙන්න කෝචින් අයි ක්‍රිකට් ඇකඩමියත් එක්ක. ඉතින් මේ දැන් මෙතන පෙන්නන නම්බරෙන් ඔයාට කෝල් කරලත් යන්න පුළුවන්. වගේම මෙන්න මේ මෙතන තියෙන Facebook page එකේ link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒකෙනුත් ඔයාලට join වෙන්න පුළුවන්. ඔබ දැම්මේ නෑ නේ. ඔබ දැම්මේ. අඩෝ අයියෝ මට. එකක් දාලා දෙනවා. මාවත් ගනි මාවත් ගනි. ඔව් මේ ඉන්නේ අපේ රිලව් රැළ. අනේ ඵලයේ යන්න ඔය මුගේ. අනේ දාපන්කෝ. අපි ගෙදර යන ගමන් ඉන්නේ. ගෙදර යන ගමන් නේ. මෙච්චර මෙයා පෙන්නුවේ. දැන් පෙන්නන්න. මේ තියෙන අපි බස් එකේ ඉඳන් එළිය බැලුවම පේන විව් එක. මේ තියෙන්නේ බදුල්ල ටවුන් එක. ඉතින් දැකලා නැත්තම් බලාගන්න මේ තියෙන්නේ ඔල්ලොසු කණුව ගාව. දැන් නම් ඉතින් ගෙදර ළඟම ඉන්නේ. මට මොකුත් කිව්වේ නෑ. අපි ගෙදර යන්නේ. ඉතින් අපි දැන් ගෙදර ළඟම ඉන්නේ. ගයිස් ඉතින් අපි දැන් ගෙදර ආවා. දැන් ඉතින් අපි මොනවා කරන්නේ? කනවා ඔයා දැන්. වීඩියෝ කරනවා කනවා. ආ දැන් මම වීඩියෝ කරනවා කනවා. දැන් ඉතින් අපි යන් නිදියන්න නෙමෙයි මොන හරි කරමු. දැන් ඉතින් තේ එකක් බොන්න හදන්නේ. ඔව් ඉතින් මේකත් කනවා තේ එකකුත් බොනවා. Hours later. Meanwhile. Eventually. මේ තියෙන්නේ ඉතින් රෑ කෑම. රෑ කෑමට ඉතින් ආච්චි හදපු දෝෂේ ඉතින් රෑ කෑමට කන්නේ දෝෂෙයි පරිප්පු හොදයි. ඉතින් රෑ කෑමට අද තියෙන්නේ ඒවා තමයි. ඉතින් එහෙනම් අපි කමු. 1 hour later. දැන් ඉතින් කාලා පැයක් විතර ඉඳලා දැන් ඉතින් ඉස්කෝලේ වැඩ කරනවා. මැජික් එකෙන් ඉස්කෝලේ වැඩත් කරනවා. ඉතින් වීඩියෝ එක ඉවර නෑ, තව තියෙනවා. ගයිස් ඉතින් දැන් නිදි යන්න තමයි හදන්නේ, ෂීට් එක ඇතුලේ ඉන්නේ. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න.